වස්සාන සමයේදී අපේ ගෞරවනීය ස්වාමින් වහන්සේලා තමන් වහන්සේලාගේ කාලය බොහෝ විට කැප කරන්නේ ධර්මීය පිළිබඳව තවදුරටත් කරුණිස යන්න හදාරන්න ප්‍රායෝගිකව ධර්මයේහි හැසිරෙන්න. ඉතින් මේ කාල වකවානුව තුල ස්වාමින් වහන්සේලාට කරන්නා වූ අප උපස්ථාන ස්වාමින් වහන්සේලාට කරන්නා වූ දානමය පුණ්‍ය කර්මයන් ඉතාමත් ශ්‍රේෂ්ඨයි. පිනින් අගතෙන් අපේ බුදුරජාණන් වහන්සේ පැහැදිලි කළ ධර්මීය තුල තිබෙනා වූ සත්‍ය එයයි. තෙරුවන්හි ආශිර්වාදය ඔබේ ජීවිතයට නොඅඩුව ලැබෙන්නට කියා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. අදත් උදැසන සිරස FM පන්සිල් මළුවේදී උදැසන 6 සිට 8 දක්වා අපි සූදානම් වෙන්නේ ධර්මීය සාකච්ඡා කරන්න. මහ රහතුන් වැඩිමඟ ඔස්සේ ඔබට දහම් කරුණු පැහැදිලි කරන පූජ්‍ය රාජකීය අරියඥානකර ස්වාමින් වහන්සේ මේ වස්සාන සමය තුල අපට විශේෂයෙන්ම ලබා දුන් ධර්ම සාකච්ඡාවක් ශ්‍රවණය කරන්නටයි ඔබ සූදානම් වෙන්නේ. බුදුන් දෙසූ මඟ සත්‍යය සොයාගිය අපේ කාලයේ මුනිවරයෙකුගේ ආවර්ජනය. ගෞරවනීය ස්වාමින් වහන්ස අපි දකින සමාජයේ වැඩිහිටියන් පුංචි දරුවන්ව දූෂණයට ලක් කරනවා. දෙමව්පියන්ගෙන් දරුවන්ට ආදරය ආරක්ෂාව ලැබෙන්නේ නැහැ. මෙවැනි වටපිටාවක් නිර්මාණය වී තිබෙන්නේ ඇයි ස්වාමින් වහන්ස? මෙහිමයි වේදුණ ධර්මානුකූලව හේතුව නම් අකුසල් කියන කාරණේ. එනනම් මිනිස්යා තුල සම්මාදිට්ඨිය අර්ථයන් දුර්වල වෙන්නේ එනනම් මිනිස්යා ශ්‍රද්ධාවෙන් දුර්වල වෙනවා, සීලෙන් දුර්වල වෙනවා, ඉන්ද්‍රිය සංවරයෙන් දුර්වල වෙනවා. ඉතින් මෙහෙම දුර්වල වෙලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මිනිස්යාට මුර්ග සංඥාව කියන කාරණේ සකස් වෙන මේ සූත්‍රගත ධර්මයක්. ඒතන මිනිස්යාට මුර්ග සංඥාව සකස් වෙන්නේ කුමක් නිසාද? ශ්‍රද්ධාවේ දුර්වලභාවය නිසා, සීලේ දුර්වල වෙනවා, සීලේ දුර්වල නිසා ඉන්ද්‍රිය අසංවරභාවය සකස් වෙනවා. ඒතරින් ඔය සියලුම ක්‍රියා තුළින් අපිට පේන්නේ මොකද්ද? මිනිස්යාගේ තියෙන ඉන්ද්‍රිය අසංවරභාවය. ඒතර මේ ඉන්ද්‍රිය අසංවරභාවය කියන කාරණේදී අපි දකින්න ඕනේ මිනිස්යා ඉන්ද්‍රිය අසංවරභාවය සකස් වෙන්නේ කුමක් නිසාද? සීලේ දුර්වලභාවය නිසා. ඒත් සීලේ දුර්වලභාවය සකස් වෙන්නේ කුමක් නිසාද? ශ්‍රද්ධාවේ නැත්නම් සම්මාදිට්ඨියේ දුර්වලභාවය නිසා. ඒතන ලස්සන්ට හේතුඵල ධර්මය. ඒතර ඉතින් අපි මේ හේතුඵල ධර්මය දැකලා ඵලයට අපි විරුද්ධ නම් අපි දැනගන්න ඕනේ හේතුව අයින් කළා. ඒතර හේතුව අයින් කරන්නේ නැතුව කොච්චර ඵලය වෙනස් කරන්න ගියා කියලා ප්‍රශ්න විසඳ ගන්න හදන්නේ තවත් ප්‍රශ්නයක් ආරම්භ කරමු. ඒක තමයි සම්මාදිට්ඨිය දුර්වලභාවය. ඒගොල්ලෝ එක ප්‍රශ්නයක් විසඳ ගන්නේ තව ප්‍රශ්නයක් ආරම්භයේ ප්‍රශ්න විසඳීම තුලින් ඇති කරලා. ඉතින් ඒ නිසා මේ ප්‍රශ්නෙට හේතුඵල ධර්මයන් ධර්මානුකූලව ගලපද්දී ඉන්ද්‍රිය අසංවරභාවයක් ජනතාව තුල තියෙන්නේ. ඒ ඉන්ද්‍රිය අසංවරභාවය ඇතිවීමට හේතුව සීලේ දුර්වලභාවය. සීලේ දුර්වල වෙන්නේ සම්මාදිට්ඨිය දුර්වල. ඒ නිසා නිරේතුරුවම අපි මොන දේ කළත් අපි මේ වාට විරුද්ධව එල්ලුම් ගහගෙන ආවා කියන කාරණෙන් ප්‍රශ්න තව ඔඩු දුවනවා මිසක් කවදාකවත් මේක අඩුවීමක් සිද්ධ වෙන්නේ නැහැ. විදීමක් තමයි සිද්ධ වෙන්නේ. මොකද එල්ලුංගහ නිසා තවත් බලවත් වූ අකුසල් තව තව පිරිස් කරගන්න. එල්ලුංගහට තීන්දුව දෙන නඩුකාර මහත්මයා මරණීය චේතනාවට අදාළව අකුසලේ කරගන්න. එතකොට ඊට අස්සංකන ජනාධිපතිතුමා මරණීය චේතනාවට අදාළව අකුසලේ කරගන්න. එතකොට ඒවා එල්ලන අලුගෝස මහතුරු වන්දනාගාර මහතුරුගේ සියලු දෙනාට මේ අකුසල් සිද්ධ වෙනවා. ඉතින් ඒවා නිසා නැවත නැවත බරපතල ආකාරයෙන් අකුසල් මූලයෙන් වැඩිවීමක් සිද්ධ වෙනවා. එහෙනම් කියන්නේ ප්‍රශ්නෙට විසඳුමක් උදෙසා අපි යන්නේ තවත් ප්‍රශ්නයක් ආරම්භ කර ගන්න. ඒ නිසා ධර්මානුකූලව විසඳුම නොනා සමාධිය තුල කුසල් පක්ෂය වඩා ගන්න. එන කුසල් පක්ෂයේ කියන්නේ සම්මාදිට්ඨිය අර්ථයන් තමයි අපි ශක්තිමත් කරගන්නේ. ලෝකයේ කොච්චර විනාශකාරී භාවයට පත් වුණත් බුදුරජාණන් වහන්සේගේ ධර්මය අනුව නොනා මේ මොහොතේ පවතින කිසිම සත්‍යයක වැරද්දක් නැහැ. මිනිස්යාගේ ජීවන ක්‍රියාදාමයේ කැඩපත තමයි මේ සමාජයේ මේ විෂම භාවය තුලින් දකින්නේ. ඒ නිසා ධර්මානුකූලව කොතනකවත් දශමිකවත් වරද්දක් නැහැ. එන්න හෙට දවසේ පුංචි දරුවෝ 100ක් මරලා දාලා හිටියත් නෝනා කොතනකවත් ධර්මානුකූලව ඒ දරුවෝ 100ට වැරද්දක් නැහැ කියලා අපි කියන්නේ හේතුඵලගත. ඒ අකුසල් විපාකයක් තමයි ඒ දරුවාත් තියෙන්නේ. එන්න ඒ නිසා සමාජයේ අකුසල් වඩන්න නෝනා අනිවාර්යයෙන්ම සමාජයේ තව තව දුර්වලභාවයට දැන් පහුගිය අවුරුදු 30ක 40ක වගේ දීර්ඝකාලීන යුද්ධයක් රටේ තිබ්බනේ. ඒක බලන්නේ රටේ දීර්ඝකාලීන යුද්ධයක් ඇති වෙන්නේ කුමක් නිසාද? දීර්ඝකාලීනව ජනතාව වැළුවා වූ අකුසල් විපාකේ ඵලය. දැන් ඒතකොට දීර්ඝ කාලයක් යුද්ධයක් තිබ්බහම මිනිස්සු අධ්‍යක්ෂේ මොනවද? විනාශය.
මලකඳන් මැලේච්ඡත්වය ප්‍රචණ්ඩත්වය මේ සියල්ල මිනිස්යා අත්විඳිනකොට නොවන අනිවාර්යයෙන්ම මිනිස්යන් තුල මොකද සකස් වෙන්නේ? නිරේතුරුවම මේවා අත්විඳිනකොට මරණ බය කියන කාරණේ සකස් වෙනවා. තේරෙනවද? මරණ බය කියන කාරණේ සකස් වුණාට පස්සේ ඒ මරණ බය නිසාම මිනිස්යා කුසලයේ තුලට යොමු වෙනවා. ඒ කුසලයේ තුලට යොමු වෙන්නේ මම කියන කාරණෙන් බැහැරව එයා අපි කියන තැනට එනවා. තේරෙනවද? සමාජයේ එවැනි යුදමය වාතාවරණයක් තුල මම කියන කාරණෙන් බැහැර වෙනවා. බැහැර වෙලා අපි කියන තැනට. ඒතර මේ අපි කියන තැනට එනවා කියන්නේ කුමක් නිසාද? මරණ බය නිසා එමෙතෙන්ට එන්නේ. ඒතර මම කියන තැන ඉඳන් අපි කියන තැනට එද්දි මොකද ඒගොල්ලෝ කරන්නේ? ඒ කාලේ බලන්න අර බීෂණ යුදමය කාලේ මොකද කරන්නේ? ඒගොල්ලෝ බෝධි පූජා කියනවා, රට ජාති ආගමට බෝධි පූජා කියනවා, හමුදා සෙබළුන්ට බෝධි පූජා කියනවා, හැමෝටම සෙත්පතල බෝධි පූජා. දහස් ගණන් මිනිස්සුયો ගිහිලා රුධිරය දෙන්න දන් දෙන්න පොලිං වල සියලුම කෙනා මම කියන තැනින් බැහැර වෙලා අපි කියන තැනට එනවා. ඒතර මම කියන තැනින් බැහැර වෙද්දි කුමක්ද සිද්ධ වෙන්නේ? මමත්වයේ දැඩිභාවයේ අඩු වෙනවා. සියුම් වෙනවා. මේක මේ ධර්මානුකූලව අනිත් වෙන්නේ. නමුත් අර මරණ බය නිසා මිනිස්යා වෙතෙන්ට ගෙන්නේ. තේරෙනවද? දැන් ඒ කාලවල වල බලන්න කැලණි විහාරස්ථානෙට ගියොත්, බෙල්ලන්විල විහාරස්ථානෙට ගියොත් සිය ගණන් දහස් ගණන් දෙනා බෝධි පූජා තියෙනවා. ඒ බෝධි පූජා කියන්නේ එක්ක රට ජාතිය. එහෙම නැත්නම් හමුදා විරුවන්ට. එහෙම නැත්නම් රටට සෙත්පතලා. මේ සියලුම ජනතාව තුල මම කියන කාරණයෙන් බැහැර වෙලා අපි කියන කාරණේ ගොඩනැගීම නිසා මමත්වයේ දැඩිභාවයේ අඩු වෙනවා. මමත්වයේ දැඩිභාවයේ අඩු වෙනවා කියන්නේ ලෝභකම තමා කෙරෙහි තියෙනා වූ ලෝභසිත අඩු වෙනවා. මමත්වයේ අඩු කරගත්ත නමුත් මේ අඩු වෙන්නේ ධර්මයක ගිහිලා නෙමෙයි මරණ බය නිසායි මේක. ඒතකොට නම් මුළු සමාජයේම කුසල්පක්ෂි වැඩෙන. තේරෙනවද? මුළු සමාජයකම කුසල්පක්ෂි වැඩෙනවා. ඒක තේරෙන්නේ නැහැ, දකින්නේ නැහැ. නමුත් ධර්මානුකූල වෙනදී මං කියන්නේ. ඒතකොට ජනතාව මේ විදිහට අර මම කියන තැනින් බැහැර වෙලා අපි කියන තැන ගොඩ නැගෙනකොට ජනතාව තුල අලෝභ, අද්වේෂ, අමෝහ ධර්මයන් වැඩෙනවා. අලෝභ, අද්වේෂ, අමෝහ ධර්මයන් වැඩෙනකොට මේක දවසකින් දෙකකින් සුමානකින් වෙන දෙයක් නෙමෙයි, දීර්ඝ කාලෙ වෙන්නේ. ඒතකොට ඊට අදාළ පාලකෙක් පහළ වෙනවා. තේරෙනවද? ඊට අදාළ අර කුසලයේ හේතුව නිසා එවැනි තීන විනාශකාරී වාතාවරණයන් විසඳන්න සුදුසු පාලකෙක් මතුවෙලායි. මතුවෙලාවිල ඒ පාලකයා අකුසල් කරගෙන ප්‍රශ්නේ විසඳනවා. එතකොට එහා අකුසල් කරගන්නවා. කරගෙන එහා ඒ ප්‍රශ්නේ විසඳනවා. දැන් ප්‍රශ්නේ විසඳුවාට පස්සේ මොකද සමාජයට වෙන්නේ? සමාජය ආයිමත් අපි කියන තැනින් මම කියන තැනට ඇහිගෙන්නේ මරණ බය නැහැ. විනාශේ නැහැ, ප්‍රචණ්ඩත්වේ නැහැ, මැරෙච්ඡත්වේ නැහැ. දැන් එතකොට මරණ බය පහ වුණා. පහ වෙච්ච තැන දැන් කාටවත් අනිත්‍ය සංඥා වැඩිනවද? දැන් කැලණි විහාරස්ථානට හවසට ගියොත්, බෙල්ලන්විල විහාරස්ථානට හවසට ගියොත්, රට ජාතිය උදෙසා බෝධි පූජා තියෙනවද? හමුදා විරුවන් සෙත්පතල බෝධි පූජා තියෙනවද? දහස් ගණන් රුධිරය දෙන්න පොලිං වල ඉන්නවද? නැහැ. දැන් අපි පන්සලට ගියොත් හවසට මගේ පුතා, මගේ දුව, මගේ විභාගය, මගේ විවාහය, මගේ රැකියාව මම කියන තැන ඉඳන් තමයි දැන් ඔක්කොම දැන් අපි කියන තැන දැරුණා. දැන් මොකද්ද මිනිස්යා තුල ලැබෙන්නේ? සක්කාය දිට්ඨිය. මමත්වයේ දැඩිභාවය. ඒතකොට මමත්වයේ දැඩිභාවය කියන්නේ ලෝභක. එහෙනම් ලෝභකම වැඩි වෙන්න මිනිස්යා තුල ද්වේෂය වැඩි. ද්වේෂය වැඩි වෙන්නේ ලෝභකම වැඩි වෙන්නේ කුමක් නිසාද? මෝහය නිසාමයි. ඒ වගේ දැන් එදා යුදමය වාතාවරණ කාලේ තිබ්බා වගේ වර්තමානයේ කාටවත් අනිත්‍ය සංඥා වැඩෙන්නේ නැහැ. මිනිස්සු විරුද්ධව කාමයන් අත්විඳිනවා. කිසිම බයක් සැකක් නැහැ. සෙල්ලම් කරන කෙනා සෙල්ලම් කරනවා, විනෝද වෙන කෙනා විනෝද වෙනවා. සියල්ලම කිසිම කොතනකවත් අනිත්‍ය සංඥාවක් වැඩෙන්නේ. අනිත්‍ය සංඥාවක් වැඩෙන්නේ නැති තැන වැඩෙන්නේ නිත්‍ය සංඥාවක්. කුමක් කරේද? පංච උපාදානස්කන්ධය කරේ. එතනදී මෝහයමයි මිනිස්සු හැම නිමේෂයකදී. දැන් මොකද්ද වෙන්නේ? අතනදී අර සමාජයේ ප්‍රචණ්ඩත්වයේ මලමිනි නිසා මිනිස්යා තුල මම කියන තැනින් අපි කියන තැනට ආවා. ඒ වගේම අනිත්‍ය සංඥා වැඩුණා. ජනතාවට එකවර කුසල් ශක්තියින් වැඩි වෙලා මෝදු වෙලාම ඊට අදාළ පාලකෙක් පහළ වෙලා ඒ පාලකයා අකුසල් කරගෙන ඊට අදාළ කණ්ඩායම අකුසල් කරගෙන දැන් මෙව යට වුණා. දැන් ආයිමත් මිනිස්යෙන්ට මරණ බය නැහැ. අනිත්‍ය සංඥා වැඩෙන්නේ නැහැ. දැන් මුළු සමාජෙම ආයිමත් ලෝභ දේශ මෝහයෙන් වඩා. එතකොට මේ ලෝභ දේශ මෝහයෙන් වඩාගෙන මෙහෙම ගිහිල්ලා මේක අවුරුද්දක් වෙන්න පුළුවන්, දෙකක් වෙන්න පුළුවන්, පහක් වෙන්න පුළුවන්, 10ක් වෙන්න පුළුවන්. මේ ලෝභ ද්වේෂ මෝහයන් නිසා රැස් වෙන අකුසල් වලට විපාක දෙන්නේ ආයිම සමාජ විනාශකාරී තැනට යනවා. ඉතින් ඔය වගේ නෝනා මේ ලෝකයේ හටගත්තේ දාපටන්. සත්තු මාරු ක්‍රමයට මේ හොඳත් නරකත්, යුද්ධයක් කාමයක් කියන කාරණා දෙක මාරුවෙන් මාරුවට ලෝකයට මුහුණ දෙන්නේ සිද්ධ.